අද හදන්න යන්නේ මෙන්න මේ thumbnail එක. මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝ මෙන්න මෙතන film and video කියන එකට ගිහිල්ලා එතනින් තෝරගන්න ඕනේ HDTV 720p කියන එක. මොකද මේක thumbnail එක නිසා ගොඩාක් quality වෙන්න ඕනේ නැහැ. 720p තියෙන එක ඇති. අනික මතක තියාගන්න edit කරපු එක අනිවාර්යයෙන්ම 2MB වලට වඩා කුඩා වෙන්න ඕනේ. ඊට වඩා ගියොත් එimhe ඔයාට YouTube එකට වගේ නම් අප්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාට ඕනේ ඔයාගේ ෆොටෝ එකක් හරි වෙන කැරක්ටර් එක ෆොටෝ එකක් හරි දාන්න ඕන නම් ඒ thumbnail එකට ඒක ඇඩ් කරගන්න මෙන්න මේ විදිහට වෙනම ඕපන් කරගෙන මම ඒක දැන් අර thumbnail එක හදන තැනට දාගන්න යන්නේ මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතන select වල subject කියන එක select කරනවා. ඊට පස්සේ Photoshop එකෙන්ම අදාළ පුද්ගලයාව ඒකෙන් select කරගනීවි. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක මෙන්න මේ විදිහට control J press කරලා copy එක කරගෙන ඒ උඩින්ම ආපු layer එක ඇදගෙන ගිහිල්ලා අර කලින් thumbnail එක හදන තැනට drop කරන්න ඕනේ. ඊට පස්සේ ඒකේ position එක මම ටිකක් හදා ගන්නවා. ඊට පස්සේ වාට අවශ්‍ය ටෙක්ස්ට එක දාගන්න තමයි තියෙන්නේ මේකේ පැත්තකින් ඒ කරක්ට එකට පැත්තකින් මෙන්න මේ විදිහට මම හවුට මේක thumbnail කියලා තමයි දාන්න යන්නේ. මුලින්ම හවුට මේක කියන එක මම හිතන්නේ අර පොඩි කරලා හදන්න. ඊට පස්සේ thumbnail කියන ටෙක්ස්ට් එක ටිකක් ලොකු කරලා හදන්න ඕනේ. මොකද thumbnail එක හදන වීඩියෝ එක නිසා මේකේ ප්‍රධානම වෙන්නේ ඒක නිසා මම ඒක ටිකක් ලොකුවට හදනවා. මොකද thumbnail එක දැක්ක ගමන් ඒක පේන්න ඕන නිසා. මෙන්න මේ විදිහට මම ටයිප් කරගන්නවා. මේ විදිහට පොසිෂන් එක පොඩ්ඩක් හදාගෙන මේකේ ටෙක්ස්ට් ස්ටයිල් එක එහෙම නැත්නම් ෆොන්ට් එක තෝරන්න යනවා. ෆොන්ට් එක ඔයාට කැමතියක් තෝරගන්න. ටිකක් තද ෆොන්ට් එකක් උනොත් හොඳයි. කියන්නේ ටිකක් මහත ෆොන්ට් එකක්. මේ ෆොන්ට් එක සෙට් වගේ හැබැයි එක මදිත් වගේ එක නිසා මම පොඩ්ඩක් තව ෆොන්ට් එකක් බලනවා. මේක ප්‍රධානම ටෙක්ස්ට් එක thumbnail නිසා ඒක කැපිටලයිස් වුණොත් ඔක්කොම අකුරු ටික ගොඩක් පේනවා කියලා හිතෙන නිසා මෙන්න මේ විදිහට මම ඒක කැපිටලයිස් කරගන්නවා. shift එකයි mouse එකේ left key එකයි ඔබලා මෙන්න මේ විදිහට transform කරගන්න පුළුවන් ආගේ text එක අර balance විදිහට නැතුව ඒක පැත්තකට විතරක්. මම ආයෙත් font එකක් තෝරනවා. ටිකක් තද font එකක් ඕනේ කිව්වේ ඒකයි. මේක නම් superiorම set වෙනවා. මේක මම මෙතනට දානවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේකේ gradient එකක් දා ගන්නවා. ඒ කියන්නේ ඔයාගේ අර ඔක්කොම layer වලට පල්ලෙහාම layer එක කියන්නේ background එකට උඩ layer එක විදිහට තමයි මම මේ gradient එක දාගන්නේ. ඒකට අවශ්‍ය color එකක් set කරගන්නවා. සාමාන්‍යයෙන් මේ thumbnail එකේ නිල් පාටත් එක්ක යන්න වෙනවා. මොකද මේ මිනිහාගේ තියෙන්නේ shirt එක නිල් පාටයක්. background එකට ගැලපෙන image එකක් මම මේ විදිහට background කියන layer එකට උඩින් දාගන්නවා. එන් background එකට ඔයාලා දාන්න ඕනේ ඔයාගේ thumbnail එකට ගැලපෙන layer එකක්. කියන්නේ ඔයාලා tech videos කරනවා නම් පිටිපස්සේ PC එකක් වෙන්න පුළුවන්. ඒ වගේ මොකක් හරි ඒක දාලා ඒක පොඩ්ඩක් බ්ලර් කරන්න ඕනේ. මොකද ඒක වැඩි පේන්න ඕනේ නැති නිසා. මේක නම් පොඩ්ඩක් බ්ලර් වෙලා තියෙන්නේ. තව ටිකක් බ්ලර් වුණා නම් හොඳයි කියලා හිතන නිසා ෆිල්ටර් වලට ගිහිල්ලා බ්ලර් වල Gaussian blur කියන එකෙන් පොඩ්ඩක් ඒකේ රේඩියස් එක වැඩි කරලා මම මේක ඕකේ දෙනවා. මේ ටෙක්ස්ට් එකේ කළු පාට කලර් එක තිබුණොත් එහෙම ගොඩක් කවුල් පේනවත් මදි. ඒක නිසා මේක නිල් පාටට හුරු පාටක් දාගන්න වෙනවා. මම මේ ග්‍රේඩියන්ට් එකේ තිබ්බ පාටම වගේ පොඩ්ඩක් try කරලා බලන්න. මෙන්න මේ විදිහට ඒකේ කලර් එක change කරගන්නවා. අර how to make කියන එකෙත් කලර් එක change කරගන්න ඕනේ. ඒ තියෙන කලර් එකටම. එහෙම නැත්නම් ඔයා කැමති නම් මේක සුදු පාට වගේ දාගත්තත් අවුලක් නැහැ. ටෙක්ස්ට් දෙකම එකම පාට තියෙන්නයි කියලා එකක් නැහැ. මෙතන layer style icon මෙන්න මේ විදිහට ගිහිල්ලා gradient overlay එකක් දෙනවා. ඒකේ මේක තියෙන කලර් එක මට සෙට් නෑ. ඒක ඩිෆෝල්ට් ආව එක.
ඒක නිසා මම පොඩ්ඩක් එක තද නිල් පාටක් දාගන්නවා මෙන්න මේ වගේ ඉට සෝකේ දෙන්න මේකත් ඕකේ දෙන්න ඉන්න මේ විදිර ඉරසේ හවුඩු මේක කියන එකට දාණ්ඩමයි කියල ගන්න ඒ දැම්මොත් හොඳයි කියලා හිතෙනවා ඒක නිසා මම එකටත් ඒ ග්‍රේඩියන්ට එකම දාගන්නවා ඔය ආරකට දාලා ග්‍රේඩියන්ට එක මේකට දාන්න ගියොත් ඊට පස්සේ වාට වැටෙන්නේ තර තිබ්බ ග්‍රේඩියන්ට එකම තමයි ඒ තිබ්බ ග්‍රේඩියන්ට එකම කලර එක තමයි මේක ෆොටෝශොප්පම ඩිෆෝට් දාගන්නවා ඒ කලින් වාසිරෙට් කරපු කලර එක ආයත් ලේ ස්ටයිල්ස් වලට ගිහිල්ලා මම තම්නෙල් කියන ටෙක්ස්ට එකට ෂැඩෝ එකක් ඩ්‍රෝප් කරගන්නවා මෙතනදී උගලන්ට සුදු පාට කළු පාට වගේ පාටක් සේට් කරගත්තොත් හොඳයි මෙතන මම දැනට සුදු පාට සේට් කරලා පෙන්න්නම් මොනවගේද වෙන්න කියල දැන් මේක පොඩියට පේද්දී හොයාගන්න අමාරු ඇත්තම කතාව සුදු පාට දාලා තියද්දී මේ තම්නෙල්ලයක් ඉගැන් ටෙක්ස්ටෙක් කැපිල පෙන්න්න ඇගටි සමන් ආය කළු පාට දාගන්න එකට කළු පාට ෂඩුව එක ඩ්‍රොප් කරපව තාමත් මේක ඒ ඔක්කොම කරලත් ලුක් එක මදි ඔගලන් පේනවේද මං මේකට පොඩි දෙයක් කරනවා ඔයාගේ තම්නෙල්ලගේ පිටි පස්සේකන් බැක්ග්‍රවන්් නිර්දාගතු මේජ්ගේ මෙන්න මේ විදිහට එජස් කරගන්න මේ කන්ට්‍රාස්ට වගේ දේවල් කරලා පොඩ්ඩක් අඳුරු ටියක් කලස් පේන ස්වභාගයට ගේන්න එක බ්ල වෙලා තිබ්බට කවන්න එක ටිකක් කලරයක් කෙනෙක හොඳ ටවස ඔයාගේ ෆොටෝ එකක් හරි එමනත්නම් වෙන කරක්ට එක් හරි ෆොටෝ එකක් දාගතර අන්නේගේ මෙන්න මේදිරගේ ලෙවල්ස් පොඩ්ඩක් එජස් කරලා ඔය කලර්ය පොඩ්ඩක් හදාගන්න මේ ෆොටෝ එකටියක් පේන්න කලස් මේ වෙලා ඉටස එජස්මන්ඩල්ට ගිල්ල ම පොඩ්ඩක් කල බැලන්ස හදාගන්න කල බැලන්සක පොඩ්ඩක් නිල් පාට හුරු පාටක් කියන මොකද මේ ඉමේජ්ක මම නිල් පාට පැත්තකට ගන්න නිසා තම්නෙල් එක මන් ටෙක්ස්ටේ පොඩ්ඩක් මැදහරියකට ගන්න හිතුව මේ පොසිෂන් එක ටිකක් විතර හදාගන්න ටියක් විතර එක එහෙමහි කරලා වාලට ගැලපෙන ඉදිහට ඉතින් හදාගන්න මේ මෙච්චර හදලත් තාමත් මට ඕනි ලුක්ක ගෙන මේක තම්නෙල්ලයක් කියන ගැන ටියක් හොඳ තම්නෙල්ලයක් විදියට ඊට පස්ස මම අලුතෙන් ලේරයක් හදාගන්නවා මොකත් අපි අර බැක්ග්‍රවන්් එකට ඉමේජ් අදාගත්තන ඒ ඉමේජ්කටන උඩින් අපි දාගත් ලේරයක් ග්‍රඩියන් ලේරය ඒකට තුඩින් තමයි මේ ලේර එක ක්‍රේට් කරගන්න ඕන ඊට පස්ස වගේ බ්‍රශ්ටූල් එට කිල්ලා බ්‍රශ්යක් ගන්න මෙන්න මේ බ්‍රශ්ක මේකන ආර තින්ත එහිල වගේ තියෙන බ්‍රශ්යත් තියෙනවා ඒ බ්‍රශ්යක් ගන්ද ඒ බ්‍රශ් එක ඇරගෙන මෙන්න මේ බ්‍රශ්ක මේ විදිරතා මේක පේන්ටෙන්නේ ඒ බ්‍රශ්යක් ගත්හම ඕක යස් කරලා අපිට මේක පොඩි ලුක්කයක් ගත්ත හැකි නිකං පාටිකල්ස් ටිකක් වගේ ඇඳගන්න හිට සෝකල මේ කලර් එක අර කලින් කොපි කරගත්තු කලර් එක එකන්නේ අර කොපි කරගත්තුගෙන් කලින් අර මේ දාගත්තු කලර එක තියෙනවානේ නිල් පාටක් ලානිල් පාට කාංගේ ලානිල් පාට දාලා මේ විදිර පේන්් කරන්න අරවා ක්‍රේට් කරගත්තු ලේර එක උඩ ඉටවසේ ලේර එක සේට් කරලා මෙන්න මෙතනින් බ්ලෙන්ඩිං මොඩ් එක වෙනස් කරගන්න ඔගොල්ලු ගැලපෙන එකත්තා ගන්න මට හිතන මේකටන අර ඕවලේ කියන එක ඕවලේ කියන බ්ලෙන්ඩි මොඩ්ඩේ තුන්නොත් ටිකක් හොඳ වෙයි කියලා එක නිසා මම ඕවලේ කියන බ්ලෙන්ඩි මොඩ් එක තෝරනවා මෙතනින් මෙන්න මේ විදිහට ඊට පස්සේ පේන්න තියෙන්නේ මෙන්න මේ වගේ ප්‍රවිව්වක් තාමත් මදි ඊට පස්සේ මම කරන්න යන දී තමයි අලුතෙන් ටෙක්ස් ලේරයක් ක්‍රේට් කරගන්න එක මෙන්න මේ විදිහට මේ ටෙක්ස් ලේගේ ඔගුල ටයිප් කරගන්න ප්‍රශ්නාර්ථ ලකුණ මොකද ම මේ හවුට මේක තම්නේ ඉගන්යන් ප්‍රශ්නයක් වගේ දෙයක් ඒකට ගැලපෙන දෙයක් දැවයා මාකර ඊ මනි හොන විදිහක් වගේ තම්නෙල් එන්න හදන්න එකට සල්ලි කොලවල රූපටික මෙන්න මේ විදිට දාගන්න පුළුවන් තැනින් තැනට මේ ඒ තම්නෙල්ලකට ගැලපෙන දෙයක් අනිවරදන්න දැ මේකට ප්‍රශ්නාර්ථ ගැලපෙන්නේ මම මේ උදාහරණක තිර හදන තම්නෙල්ලන්නේ වාලක හදදදි පොඩ්ඩ වෙනස් කරලා හදන්න ඕන වාගේකට ගැලපෙන විදිහට මෙතනදී මම මේ ප්‍රශ්නාර්ථතිකේ පොඩ්ඩක් පොසිෂන් වෙනස් කරලා තැනින් තැනට දාගන්නවා කීපයම් ඕල්ට ඇත් එක්ක ලෙෆ් මවස් එකෙන් ඇදගෙන ඇද්දී ඒ මේජ් එක උගලන්ට කොපියක් ගන්න පුළුවන් ඒ තියෙන විදිහටම කන්ට්‍රෝල් ජේබ්‍රස් කරලා ලේරගේ කොපියක් ගන්න වගේම එඩිටිං
කරන ඒ තැනම ඉඳං ඒ කරනවා නම් ඒ විදිහ තමයි කරන්න තියෙන. පස්සේ මම තව ප්‍රශ්නාර්ථ ලකුණ කොපියක් කැරගෙන ඒක මෙන්න මේ විදිහට පොසිෂණය තියාගෙන ඉඩසර හවුඩු මේක තම්නෙල් කියෙන ටෙක්ස් දෙකටම යටින් මේක දාගන්නවා. හේතුව තමයි මේක ටිකක් වෙනස් විදිහකට දාන්න ඕන එකක් නිසා ඕගොල්ලන්ගේ තම්නෙල්ල ගනු මේක වෙනස්සෙනවා. අර එතන පොසින්නේ දාත ඉටස අර ඉතිරිවටම ගරුප් පැක් කරගන්න කලින් අර ක්‍රේට් කරගත්තු ප්‍රශ්න අතර ලකුන්ටික ඉටවසේක මේ විදි ස්මට ඔබ්ජෙක්ට කරගෙන බ්ලවල්ට ගිහිල්ලා මේක බ්ල කිහි පැත්තින වාට කැමතියක් යස් කරන්න පුළුවන් මේක ගාශන් බ්ල යස් කරොත් මෙන්න මේ විදිට පේෙන් ගාශන් බ්ල කියන එක යස් කරොත් හරිද ඔකුල්ලු රේඩියස් එක උගලන්න ගැලපෙන ගානකට දාගන්න ඒත්මන් ගාශන් බ්ල දාන්න යන්නෙත් නැහැ. ඔගොල්ලු මෙන්න මෙතනින් ගිල්ලා මේ රැඩියල් බ්ල කියන එකට ගියොත් ඒගේ මේ විදිර වාට බ්ලවෙන්ඩෝ නර පොයින්් එක හදාගත්ත හැකි එක මිඩ් පොයින්් එක වගේ මේ විදිරතම ඒක ප්‍රවගන්න ඔගලන්ටගේ එහෙම කරලා හදාගත්ත එක රේඩියස් එක වුණත් මේ විදිහට මට ඒකත් නියන් සෙට් නෑ වගේ මන් දැම්මකොද කරන්න මම් බ්ලවල්ට හිල්ලා මෝෂන් බ්ල කියන එකට යනවා මෝෂන් බ්ල එක තමයි මේකට ඇත්තරමයොත් මටනම් ගැලපෙනවා කියල හිතෙන් වාට ගැලපෙනයක් වා දාගන්න මෙන්න මේ විදිහට මම ඒගේ පොඩ්ඩක් බ්ලවෙන විදිහට ලාවට බ්ලවෙන්න දෙනවා. ආයත් මං යනවා අර හවුඩ මේක තම්නෙල්ගෙන ටෙක්ස්ට එකට පහලින්දාගත්තු ඒ ප්‍රශ්නාර්ථ ලකුණ වෙතට මේක මම පොඩ්ඩක් එහෙම කරලා අවශ්‍ය විදිහට ආය තදනවා මේ ප්‍රශ්නාර්ථ ලකුණට අනිත්‍යවත් එක පොඩි වෙනසක් කරන්න කියල බැලුව කලර්ක සුදු පාට දාලා නිකං ඒක අර ටෙක්ස්ට ඇතෙක් එහෙම නැත්තම් පොඩ්ඩක් කැපිල පේන විදිරේ ප්‍රශ්නාර්ථ ලකුණ අනිත්‍යවත් එක්ක පේන්න පොඩි වැඩක් කරන තමයි යන්නේ මේක මේ විදිරම මුලිම පොසිෂන් එක හදාගෙන ඉන්නවා. ඊට පස්ස මේක ටෙක්ස් ලේර සේට් කරලා මෙතන බ්ලෙන්ඩිං මෝඩ්සලින් ඒකත් ඕවලේ කියන එක දෙනවා. ඊට පස්ස මේ ඕලේ කියලා දුන්නහම් වෙන දියවගලන් පේනවා ඇති මේක ඔගුලන් ටෙක්ස්ට එකට උඩින් දැම්මොත් තියක් අවුල් අන්න ඒක මංක එක පල්ල හැරදාන්න කියල මන්දැම් පෙන්නුවේ ඒකයි ටස ඔගුලන් මේගේ ඔපසිට පොඩ්ඩක් එහෙම කරලා ඔපසිට ඔගුලන්ට බලාගන්න පුල මොකක්ද වෙන්න කියල මං මේක නෝමල් ගානුඩ පුට්ඩක් අඩු කරලා ඒක තියෙනවා මෙන්න මේ විදිහට ඉතින් ඊට පස්සේ ඔගොල්ලන්ට අනිත්තේ වගේ පොඩ්ඩක් එජස් කරගන්න ඕන දේවල් එහෙම කරලා එජස් කරගත් හැකි එක නොවාගේ ෆොටෝ එක වේවා අනිත් ඕනිම දෙයක් එජස් කරලා ඔයාට කැමති විදියට හදාගන්න විතරයි තියෙන තම්නෙල්ලගේ මේ වෙනකොට අපේ වැඩ කටයුතු සියල්ලම් මේක ඉවරයි මෙ මිනිහගත්තොත් ඒ මිනිහ පොඩි ලුක්කයක් දෙන්නුව ඒකට මං ආයත් ග්‍රඩියන් ලේර ක්‍රේට් කරගන්න ඒ මිනිහගේ ඉන්න ලේරකට උඩින් ගැන්නවාගේ කරක්ට දාගත්තු ඒක ඩුඩි මේ විදිහට ලේරයක් ක්‍රේට් කරලා එක මෙන්න මෙහෙම ඒ ලේර්දික අතර ඕල්ට ඇත් එක්ක ලෙෆ් කලික් එක බලා මේ විදිහට හදාගන්නවා කලිපින් මාස්කයක් ඉටවස්සේ ඒක තෝන්න ඔගොල්ලු බ්ලෙන්ඩි මොඩ්ඩ වෙනස් කරගන්න ඉටස මම් මේකේ මේ ග්‍රේඩියන්ටේ කලර් එක අඳුරු පාටත් දෙෙනවා මොකද ඇර පල්ලහෙන උඩ එද්දී ටිකක් අඳුරු බව අඩු වීගෙන එන විදිහට පේන්න මේ විදිහට මම ඒක පොඩ්ඩ වෙනස් කරගන්නවා ඔයලත් කැමතිනම් ඉතින් ඒ කරල බලන්න අමුතුම මේකක් කියෙන මයගෙන් ගැන අමුතුම ලුක්කයක් කියෙනවා මේ විදිහට මං එක හදාගන්න ඔගලන්ට පේනවා ඇති දැම් මේක පේන විදිහ ඊට පස් ඔගලන් තියෙන සරලව මේක එක්ස්පෝට් කරගන්න PNG විදිහටරි වා කැමතිම විදිහකට එක්ස්පෝට් කරගන්න ඊට පස් ඔගලන් තියෙන කෙලින්ම ඔයාගේ වීඩියෝ එක තම්නෙල්ලක විදිහට මේක අප්ලෝඩ් කරන එක විතරයි ඉතින් මේක බලපෝගොල්ලන්ට තැංකූ මේක බැලුවට විතරක් මදි අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මේ වගේම තවත් වීඩියෝ ආපු ගමන්ම නරඹන්න